හරි යාළුවනේ ඔයාලා මේක තුලා ඉන්නේ CNC plotter part 2 වීඩියෝ එකෙන් අද මම කියලා දෙනවා කොහොමද CNC මැෂින් එකේ print එකක් ගන්න කොහොමද කියලා. මුලින්ම අපි මේ extra power කියන තැනට 6 volt 7 volt වගේ power එකක් දෙන්න ඕන. කම්පියුටර් එකේ current එක මදි නිසා නැත්නම් මේක වැඩ කරන්නේ නැහැ. මේකට වෙනම් power එකක් දෙන්න ඕන නිසා මම මෙතන DC jack එකක් හයි කරගත්තා. ඒක නිසා මට කෙලිම power pack එක ගහලා මේක වැඩ කරගන්න පුළුවන්. කොලේ හිට පේට යන්න නිසා ලිප් එකක් ගහගන්න. මිනි USB කේබල් එක කම්පියුටර් එකත් එක්ක සම්බන්ධ කරන්න. ඊට පස්සේදී එක්ස්ට්‍රා පවර් එකක් දෙන්න. අපිට තියෙන්නේ G code ෆයිල් එක මැෂින් එකට අප්ලෝඩ් කරන්න. හරි අපි දැන් කනෙක්ට් කරගෙන තියෙන්නේ අපේ CNC මැෂින් එක මේ software එකත් එක්ක. දැන් අපි සාමාන්‍ය වීඩියෝ එකක් අප්ලෝඩ් කරමු. अपलोड करा හරි අපේ print එක වැදිලා ඉවරයි. හොඳට print වෙලා තිනවා. දැන් ඔය බලමු වචනයක් කොහොමද print වෙන්නේ කියලා. හරි දැන් මම වචනයක් අප්ලෝඩ් කරනවා. හරි අපේ වචන print වෙලා ඉවරයි. මේ දිනවා කරන්නේ ගොඩක් කොන print වෙලා තියෙනවා. හරිවනේ මම මේකට අප්ලෝඩ් කරේ මම හදාගත්තු G code ෆයිල් එකක්. අපි CNC plotter part 3 වීඩියෝ එකේදී G code ෆයිල් එකක් හදන හැටි කතා කරමු.